ආයිබෝවන් සියලු දෙනාට බෙසිල් පෙස්ටෝ ඩ්‍රෙසින් එකක් හදාගන්න විදිය තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්නන්නේ. මම පෙන්නනවා මුලින්ම මගේ රෙසිපි එක සහ ඒ අවශ්‍ය දේවල් ඔයාලා සූදානම් කරගන්න ඕන මේකට. ඉතින් මේ දේවල් තමයි මම පාවිච්චි කරන්නේ මගේ රෙසිපි එකට. මේ තියෙන පයින් සීඩ්, garlic, parmesan cheese, olive oil, spinach. මුලින්ම ඔයාලගේ බ්ලෙන්ඩර් එකට garlic beak එකක් එකතු කරගන්න මේ විදියට. ඒ වගේම තමයි pine seed, roasted pine seed තමයි මම මේකට එකතු කරලා තියෙන්නේ. ඒ වගේම parmesan cheese, olive oil. ඉතින් මේ ටික මුලින්ම එකතු කරලා ඉවරලා බ්ලෙන්ඩර් එකට ඔයාලා බ්ලෙන්ඩ් කරගන්න, හොඳට මික්ස් කරගන්න ඕන. මම මේ පෙන්නන විදියට හොඳට මික්ස් කරගත්තට පස්සේ මේක ෆ්ලයින් බෙන්ඩ් කරගන්න. මොකද මේක ඩ්‍රෙසින් එකක්. ඒක නිසා හොඳට මික්ස් කරගන්න මේක. ඊට පස්සේ ඔයාලට පුළුවන් බෙසිල් ලීෆ්ස් ටික මේකට එකතු කරන්න. මගේ රෙසිපි එක විදිහට අවශ්‍ය ප්‍රමාණයට ඕගොල්ලෝ මේකට එකතු කරන්න. ඊට පස්සේ බෙසිල් ලීෆ්ස් ටික මේ විදිහට හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන ඕගොල්ලෝ බ්ලෙන්ඩරේ. ඔයාලට පුළුවන් මේ විදිහට ඉතාමත් රසවත් පෙස්ටෝ ඩ්‍රෙසින් එකක් හදාගන්න. මම මේ පෙන්නපු විදියට. ඉතින් මේ වගේම රසවත් ඩ්‍රෙසින් එකක් හදන විදිය මම ඔයාලට මගේ තවත් වීඩියෝ එකකින් පෙන්නන්නම්. විශේෂයෙන්ම හොටෙල් වල සලාඩ් වලට මේ ඩ්‍රෙසින් එක පාවිච්චි කරනවා. ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වේවි කියලා මම හිතනවා. අදට ගිහිල්ලා එන්න. සුබ දවසක්.